ඔයාලගේ YouTube channel එකත් එක්ක තියෙන ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා ගෙදර ඉඳගෙනම නොමිලේ ඉන්ටර්නෙට් එක හරහා පරිගණක පාඩම් ඉගෙන ගන්න ඕන නම් දිගටම අපේ channel එකත් එක්ක එකතු වෙන්න. ඔයාලා අපිව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ඔයාලා අපිව subscribe කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ පාඩම් ඔයාලගේ යාළුවෝ අතරේ share කරන්න. අද පාඩමේ මම සාකච්ඡා කරන්න යන්නේ Gimp වල තියෙන plain brush tool එක ගැන. ඉතින් මේ plain brush tool එක පාවිච්චි කරලා අපිට පුළුවන් අපි කැමති චිත්‍රයක් ඇඳ ගන්න වගේම අපි ඇඳගත්තු චිත්‍රයකට පාට ආදේශ කරන්නත් පුළුවන්. හොඳයි එහෙනම් මම plain brush tool එකට ක්ලික් කරන්නම්. ඊට පස්සේ මම යනවා මෙතන tool options වලට. tool options වලට ගියාට පස්සේ මෙන්න මේ ස්ථානයේ brush කියලා පෙන්නලා තියෙනවා. අන්න එතන ක්ලික් කරලා අපිට අවශ්‍ය බ්‍රෂ් එකක් තෝරගන්න පුළුවන්. මෙතන විවිධාකාර බ්‍රෂ් තියෙනවා. ඉතින් මට හිතෙනවා මෙන්න මේ වගේ බ්‍රෂ් එකක් හොඳයි කියලා. ඒ නිසා මම මේ බ්‍රෂ් එකට ක්ලික් කරන්නම්. ඊට පස්සේ මවුස් පොයින්ටර් එක අරගෙන ගියොත් අපේ page එක උඩට ඔයාලට පේනදී මවුස් පොයින්ටර් එක round හැඩයට වෙනස් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ round අපි කියනවා බ්‍රෂ් එක කියලා. ඉතින් මේ බ්‍රෂ් එකේ size එක වෙනස් කරගන්න පුළුවන් tool options වල size කියන option එක පාවිච්චි කරලා. මම මෙතනින් ප්‍රමාණය වැඩි කරගන්නම් මේ විදිහට mouse එක අරගෙන આવොත් අපේ document එක උඩට ඔයාලට පේනවා ඇති මේ වගේ brush එකේ ප්‍රමාණය විශාල වෙලා තියෙනවා. ඉතින් මේ දේම අපිට කරගන්න පුළුවන් keyboard එකේ තියෙන curly brackets පාවිච්චි කරලා. ඉතින් මේ curly brackets වලින් අපිට පුළුවන් brush එකේ ප්‍රමාණය lock කරන්න වගේම කුඩා කරගන්න. මේ curly brackets press කරලා අපිට පුළුවන් ප්‍රමාණය කුඩා කරන්න වගේම විශාල කරගන්න. හොඳයි. එහෙනම් අපි brush එකේ පොඩි වැඩක් කරලා බලමු. right. එහෙනම් මම brush tool එක අරගෙන අවශ්‍ය පාටක් තෝරගන්නවා. මෙතන foreground color එක උඩ click කරලා මෙතන red වගේ තෝරගමු. තෝරගෙන මම okay කරන්න. right. මම තව පොඩ්ඩක් size එක කුඩා කරන්නම් curly brackets පාවිච්චි කරලා. right. දැන් මම මෙන්න මේක click and drag කරොත් ඔයාලට පේනවා මේක faint වීමක් එනවා. right. ඔය වගේ ඔයාලට කැමති විදිහට කැමති දෙයක් ඇඳ ගන්න පුළුවන්. ඒ වගේම ඇඳගත් දෙයක් පාට කිරීමේ හැකියාවක් තියෙනවා. හොඳයි අපි තව බ්‍රෂ් එකක් අරගෙන බලමු. එහෙනම් මම මෙන්න මෙතන ක්ලික් කරලා වෙනත් බ්‍රෂ් එකක් අරගන්න. මෙන්න මේ වගේ ස්ටාර් එකක් වගේ තියෙන බ්‍රෂ් එකක් අරගන්න. ඉතින් මේකෙන් මෙහෙම අපිට ඇඳොත් තරු හැඩයට තමයි ඇඳීම සිද්ධ වෙන්නේ. හොඳයි එතකොට මේ අඳින රූපේ නැත්නම් අපි අඳින drawing එකේ අපිට පේන ප්‍රමාණය අඩු වැඩි කරගන්න ඕන නම් මෙන්න මෙතන opacity කියලා දෙනවා. opacity එක අඩු කරොත් යාන්ත්‍රවල පේන විදිහට තමයි කියන watermark එකක් වගේ පේන විදිහට තමයි අදාළ දේ ඇඳෙන්නේ. opacity එක වැඩි කරොත් ඉස්සල්ලා වගේ ගොඩක් තද ගතියට තමයි මේක ඇඳෙන්නේ. හොඳයි මම opacity එක වැඩි කරලා තදලා පෙන්නන්නම්. මේ වගේ opacity වැඩි කරලා මේම ක්ලික් කරන්න. දැන් ඔයාලට පේනවා ඇති ඉස්සල්ලාට ටිකක් තද ගතියට තමයි මේ තරුව ඇඳුනේ. ඉතින් ওই විදිහට ඔයාලටත් පුළුවන් brush tool එක පාවිච්චි කරලා කැමති දෙයක් අඳින්න වගේම ඇඳගත්තු දෙයකට පාට ආදේශ කරගන්න. අපිට plain brush tool එකෙන් පස්සේ ඉගෙන ගන්න තියෙන eraser tool එක ගැන. ඉතින් මේ eraser tool එක පාවිච්චි කරලා අපිට පුළුවන් brush එකෙන් ඇඳගත්තු ඕනම දෙයක් මකලා දාන්න. කියන අනවශ්‍ය ඕනම දෙයක් අපිට erase කර ගැනීම හැකියාව තියෙනවා මේ eraser tool එක පාවිච්චි කරලා. හොඳයි නම් eraser tool එකට ක්ලික් කරන්නම්. මේකෙත් මෙතන brush එක වෙනස් කර ගැනීම හැකියාව තියෙනවා. මම මෙන්න මේ වගේ brush එකක් තෝරගන්න. ඊට පස්සේ size එකත් ඕන ප්‍රමාණයට කුඩා කරගන්න පුළුවන්. ඉස්සල්ලා වගේම එක්ක curly brackets පාවිච්චි කරලා එහෙම නැත්නම් tool options වල තියෙන size එක හරහා ප්‍රමාණය කුඩා කරගන්න පුළුවන්. මට හිතෙනවා තව පොඩ්ඩක් කුඩා වුණා නම් හොඳයි කියලා. මෙන්න මේ වගේ ප්‍රමාණ. හොඳයි නම් මම කරන්නේ click and drag කරනවා මේ විදිහට වගේ document එක උඩ. එතන මේ ටික erase වෙලා යනවා. මේ වගේ අපිට erase කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මතක තියාගන්න මෙතන background color එක සුදු පාටයි තියෙන්න ඕන. බැරි වෙලාවත් background color එකේ පාට වෙනස් වුණොත් දැන් මම මෙතන රතු පාට ආදේශ කරේ. එහෙම නැති erase කරද්දී රතු පාට තමයි අපිට පේන්නේ. මොකද හේතුව background එක මැකෙනවා කියන්නේ යටින් අපිට රතු පාට පේනවා. ඒ නිසා හැමතිස්සෙම erase කරද්දී background එක සුදු පාට තියාගන්න. ඒතර ඔයාලට පහසුවෙන් erase කර ගැනීම හැකියාව තියෙනවා. හොඳයි අපි ඊගාට බලමු Gimp වල තියෙන Airbrush tool එක කොහොමද පාවිච්චි කරන්න කියලා. ඉතින් මේ Airbrush tool එක පාවිච්චි කරලා අපිට පුළුවන් ස්ප්‍රේ ගන්න එකකින් tint ස්ප්‍රේ කරලා චිත්‍ර අඳිනවා වගේ චිත්‍ර ඇඳ ගැනීම හැකියාව තියෙනවා මේ Airbrush tool එක හරහා. එහෙනම් මම මේ Airbrush tool එක ගත්තට පස්සේ tool options වලට යනවා. ඉස්සෙල්ලා වගේම මම brush එක අවශ්‍ය විදිහට වෙනස් කර ගන්නවා. මට හිතෙනවා මෙන්න මේ වගේ brush එකක් හොඳයි කියලා. ඒ වගේම size එකත් මම පොඩ්ඩක් අඩු කර ගන්නම් මෙන්න මේ වගේ ප්‍රමාණයට.
So මේ විදිහට click and drag කරනවා. දැන් ඔයාලට පේනවා ඇති මේ line එකක් නිර්මාණය වුණා. ඉතින් මෙතනදී කැමති brush එකක් තෝරගෙන ඔයාලට තව වෙනස්කම් මේකට සිද්ධ කරන්න පුළුවන්. ඔය වගේ විවිධාකාර විදිහට වෙනස්කම් එකතු කරන්න පුළුවන්. ඔයාලට කැමති brush එකක් පාවිච්චි කරලා. හොඳයි අපි ඊගාට බලමු Gimp වල තියෙන ink tool එක කොහොමද පාවිච්චි කරන්න කියලා. ඉතින් මේ ink tool එකක් හරියට plain brush tool එක වගේ. මේක පාවිච්චි කරලත් අපිට පුළුවන් චිත්‍ර අඳින්න වගේම හඳ ගන්න චිත්‍ර වලට පාට ආදේශ කර ගැනීම හැකියාවක් තියෙනවා. එහෙනම් මේ ink tool එකේ පොඩි වෙනස්කම් කිහිපයක් තියෙනවා. බලමු මොනවද ඒ වෙනස්කම් කියලා. ink tool එක අරගෙන ඉවරලා අපි page එකට ඇවිල්ලා ඉස්සෙල්ලා වගේ වුණ brush එකේ size එක පොඩ්ඩක් විශාල කරගන්න පුළුවන්. ඇවිල්ලා page එකේ යන්තන click කරලා අපි හිමීට ඇඳගෙන ගියොත් එන්න මේ ඇඳෙන line එකේ ප්‍රමාණය විශාල වීමක් එනවා. කුඩා තැනකින් පටන් ගත්තේ මෙහෙම ඇඳගෙන යද්දී එන්න ප්‍රමාණය විශාල වීමක් එනවා. අපි හිමීට ඇඳගෙන ගියොත්. අපි හයියෙන් ඇඳගෙන ගියොත් එන්න size එක කුඩා වීමක් එනවා. ඇඳෙන line එකේ thickness එක එන්න කුඩා වීමක් එනවා. අපි වේගෙන් ඇඳොත් එහෙම. ඒ වගේම ink tool එකේ tool options වලට ගියාට පස්සේ මෙතන shapes තුනක් පෙන්වලා තියෙනවා. පළවෙනි එක circle. ඒක තමයි default active වෙලා තියෙන්නේ. දෙවෙනිට තියෙනවා square තහ තුන්වෙනිට තියෙනවා diamond කියලා options තුනක්. ඉතින් මෙතනින් අපි square අරගෙන බලමු. දැන් මෙහෙම ඇඳොත් එහෙම වලට පේනවා ඇති. සමචතුරස්‍රාකාර විදිහට තමයි මෙතනින් drawing එක ඇඳෙන්න පටන් ගන්නෙ. ඉතින් diamond එක තේරුවොත් මේ diamond හැඩයට තමයි අපේ drawing එක ඇඳෙන්න පටන් ගන්න. ඉතින් ওই විදිහට ඔයාලට පුළුවන් ink tool එක පාවිච්චි කරලා විවිධාකාර නිර්මාණ සිද්ධ කරගන්න. හොඳයි ඊළඟට මම කතා කරන්න යන්නේ Gimp වල තියෙන clone tool එක ගැන. ඉතින් මේ clone tool එක පාවිච්චි කරලා අපිට පුළුවන් රූපයක අනවශ්‍ය කොටසක් තියෙනවනේ ඒ කොටස වහලා දාන්න. එහෙම නැත්නම් damage වෙලා තියෙන රූපයක damages අයින් කරන්න. එහෙම නැත්නම් එක ස්ථානයක තියෙන රූපයක් තවත් ස්ථානයකට පිටපත් කිරීම වගේ කාර්යයන් සිද්ධ කරගන්න පුළුවන් clone tool එක පාවිච්චි කරලා. හොඳයි එහෙනම් මම clone tool එකට ක්ලික් කරනවා. ක්ලික් කරලා ඉවරලා mouse එක අරගෙන එනවා අපේ document එක වලට. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන රවුමක් පෙන්වනවා mouse pointer එකේ එහා මෙහා ගෙනියද්දි. ඉතින් මේ රවුමටත් අපි brush එක කියලායි කියන්නේ. ඉතින් brush එකේ ප්‍රමාණය curly bracket සරහා අපිට ලොක් කුඩා කර ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මට හිතෙනවා මේ ප්‍රමාණයට වගේ ලොක් කරගත්තා නම් ඇති කියලා. දැන් මට අවශ්‍ය වෙනවා මේ wire එක මකලා දාන්න. එහෙනම් මම කරන්නේ මේ wire එකට කිට්ටු දැනකට mouse එක අරගෙන එනවා. අරගෙන ඇවිල්ලා keyboard එකේ CTRL key එකත් එක්ක මෙතන click එකක් දීලා CTRL key එක අතහැරලා wire එක උඩ මේ විදිහට click කරනවා. ඉතින් අපි තවත් එකක් ඔය විදිහට කරමු. CTRL එකට click කරා CTRL එක අතහැරලා wire එක උඩ මේ විදිහට click කරනවා. මම මෙතනදිත් ඒ විදිහම කරන්නම්. හොඳයි නම් මම ටිකක් ඉක්මනින් මේ ක්‍රියාවලිය කරගෙන යන්නම්. right මම මෙතනදී පොඩ්ඩක් කුඩා කරගන්නම් brush එකේ ප්‍රමාණය මොකද wire එකේ ප්‍රමාණයටයි මැකින්න ඕන. so මෙන්න මේ වගේ ප්‍රමාණයට කුඩා කරලා CTRL එකට click කරලා CTRL එකත් ඇහැලා මේ විදිහට wire එක උඩ click කරනවා කීපාරයක්. හොඳයි දැන් ඔයාලට පේනදී wire එක සම්පූර්ණයෙන්ම වැකිලා ගිහින් තියෙනවා. හොඳයි එහෙනම් බලමු මේ mouse එකේ copy එකක් උඩට ගන්නෙ කොහොමද කියලා. එහෙනම් මම කරන්නේ brush එකේ ප්‍රමාණය ටිකක් විශාල කරගන්නවා curly brackets පාවිච්චි කරලා. විශාල කරගෙන ඉවරලා mouse එක තියෙන තැනට අරගෙන එනවා. අපේ brush එක අරගෙන ඇවිල්ලා control key එකත් එක්ක නැත්නම් CTRL key එකත් එක්ක මෙතන click එකක් දීලා CTRL එක අතහැරලා මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා මේම click and drag කරනවා. දැන් ඔයාලට පේනවා තියා පැත්තේ වෙන mouse එකේ copy එකක් මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. ඉතින් ওই විදිහට අපිට clone එක පාවිච්චි කරලා එක ස්ථානයක තියෙන රූපයක් තවත් ස්ථානයකට copy කිරීමේ හැකියාවක් තියෙනවා. අපි ඊළඟට බලමු Gimp වල තියෙන healing tool එක කොහොමද පාවිච්චි කරන්න කියලා. ඉතින් මේ healing tool එකත් clone tool එකට සමානයි. මේකෙත් කරන්නේ අපි patch එකක් වහන්න ඕන නම් patch එකට ළඟ තැනකට mouse එක අරගෙන ගිහිල්ලා CTRL key එකත් එක්ක click කරලා ඊට පස්සේ patch එක උඩට ඇවිල්ලා click එකක් දෙන එක. ඉතින් මේකේ නැත්නම් healing brush tool එක සහ clone එක අතර තියෙන ප්‍රධාන වෙනස තමයි clone tool එකෙන් CTRL එකත් එක්ක අපි අන්තරක ක්ලික් කරොත් එතනින් ලබා ගන්න sample එකම තමයි patch එක උඩට ගිහින් දාන්නේ. නමුත් healing tool එකේදී වෙන වෙනස තමයි CTRL එකත් එක්ක අපි අන්තරක ක්ලික් කරොත් ඒ ස්ථානයෙන් ලබා ගන්න sample එක අරගෙන ගිහිල්ලා patch එක උඩට අතහැරියම patch එක වටේට තියෙන පාට වලට ගැලපෙන විදිහට ඒ ලබාගත්තු sample එකේ පාටත්
වෙනස් කිරීම කරනවා හීලින් බ්‍රෂ් ටූල් එකේදී. ඉතින් හීලින් බ්‍රෂ් ටූල් එක පැච් වැසීම සඳහා වඩාත් හොඳයි. නමුත් අපි අර ඉස්සර කතා කරා වගේ ක්ලෝන් එකේදී කතා කරා වගේ එක ස්ථානයක තියෙන රූපයක් තවත් ස්ථානයකට පිටපත් කිරීම වගේ දේවල් කරන්න එච්චර සුදුසු වෙන්නේ නැහැ හීලින් ටූල් එක. මොකද හේතුව මුල් ස්ථානයෙන් ලබා ගන්න ෆොටෝ එක වෙනත් ස්ථානයකට අරගෙන ගියාම ඒ දෙවනි ස්ථානයේ තියෙන පාටට සමාන විදියට මුල් ෆොටෝ එකේ පාටත් එයා වෙනස් කරගන්න උත්සාහ කරන නිසා. හොඳයි එහෙනම් මම කරන්න යන්නේ මේ හීලින් ටූල් එක පාවිච්චි කරලා මෙන්න මේ ප්‍රෙසර් එක උඩ තියෙන අකුරු ටික මකලා දාන්න යන්නේ. එහෙනම් මම හීලින් ටූල් එක අරගෙන ඇවිල්ලා බ්‍රෂ් එකේ ප්‍රමාණය අවශ්‍ය ප්‍රමාණයට කුඩා කරගෙන මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා CTRL එකත් එක්ක ක්ලික් කරනවා. ඊට පස්සේ CTRL එක අතහැරලා මෙන්න මේ විදිහට ක්ලික් කරනවා. එහෙනම් මම මෙතනත් ක්ලික් කරා CTRL එක අතහැරලා මේ විදිහට ක්ලික් කරගෙන ගියා. එහෙනම් මෙතනදිත් එහෙමයි CTRL එකත් එක්ක ක්ලික් කරා CTRL එක අතහැරලා මෙන්න මේ විදිහට ක්ලික් කරා. ඉතින් ඔයාලට පුළුවන් ඔය විදිහට හීලින් බ්‍රෂ් ටූල් එක පාවිච්චි කරලා ඔයාගේ තියෙන රූපයක ඩැමේජස් අයින් කරගන්න. මම ඊළඟට කතා කරන්න යන Gimp වල තියෙන perspective clone tool එක ගැන. එහෙනම් මම මෙතන perspective clone tool එකට ක්ලික් කරන්නම්. ක්ලික් කරලා ඉවරලා tool options වලට යනවා. tool options වල තියෙනවා modify perspective සහ perspective clone කියලා options දෙකක්. එහෙනම් මම මෙතනින් තෝරගන්නේ modify perspective කියන option එක. මේක තෝරගෙන ඉවරලා මම ෆොටෝ එකට ඇවිල්ලා ක්ලික් එකක් දෙනවා. ඊට පස්සේ මම කරන්නේ මේ corner එකකින් අල්ලලා මෙන්න මේ වගේ perspective වෙන්න ඕන මොන විදිහටද කියලා සකස් කරගන්න එක. එහෙනම් මට මේ අවශ්‍යයි මෙන්න මේ වගේ ප්‍රමාණයට හදාගන්න. එතනින් මම පොඩ්ඩක් විතර අඩු කරන්නම් ප්‍රමාණය මෙන්න මේ වගේ මෙන්න මම අඩු කරගන්නවා. ඉතින් මෙතනදී වෙන විශේෂත්වය තමයි මට අවශ්‍යයි මේ කායකේ කොපි එකක් ගන්න මෙන්න මේ හරියට අපි සාමාන්‍ය ක්ලෝන් ටූල් එක පාවිච්චි කරලා මේ ක්‍රියාවලිය කරා නම් මෙතනින් කොපි කරගත්තු කායකට සමාන නැත්නම් මේකේ දිග පළල සමාන විදියට මෙතෙන්ට කායකක් ක්ලෝන් වීම තමයි වෙන්නේ. නමුත් perspective clone tool එකේදී වෙන්නේ මෙතනින් ලබා ගන්න sample එක ඉස්සරහට යද්දී ටිකෙන් ටික ප්‍රමාණය විශාල වෙනවා. දැන් මෙතනින් ගත්ත sample එක මෙන්න මේ හරියට වගේ අපි ආවොත් එහෙම මේ හරියට වඩා මේ හරියට ගන්න sample එක ප්‍රමාණයෙන් විශාල වෙන්න ගන්නවා. හොඳයි අපි කරලා බලමු එහෙනම්. මම කරන්නේ ඊට පස්සේ tool options වලට ගිහිල්ලා perspective clone කියන option එක select කරගන්නවා. select කරගෙන ඉවරලා keyboard එකේ CTRL key එකත් එක්ක මේ කායක උඩ click එකක් දෙනවා. ඊට පස්සේ මම කරන්නේ CTRL key එක අතහැරලා මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා මේම ක්ලික් කරගෙන mouse එකේ button එක අතාරින්න නැතුව මෙන්න මේ විදිහට drag කරගෙන යනවා. right දැන් ඔයාලට පේනවා ඇති මුල් කායකට වඩා මෙතන තියෙන කායකේ ප්‍රමාණය විශාලයි. හොඳයි එහෙනම් අපි මෙන්න මේ වගේ තැනකට ගිහිල්ලා ක්ලික් කරලා drag කරලා බලමු. දැන් බලන්න පළවෙනි කායකට වඩා දෙවෙනි කායකේ ප්‍රමාණය විශාල වෙලා තියෙනවා. ඒතර දෙවෙනි කායකට වඩා මෙතෙන්ට ආපු තුන්වෙනි කායකේ ප්‍රමාණය විශාල වෙලා තියෙනවා. ඉතින් ඔය විදිහට ආටත් පුළුවන් perspective clone tool එක පාවිච්චි කරලා perspective ආකාරයට රූපයක් clone කරගන්න. අපි ඊළඟට බලමු Gimp වල තියෙන Smudge tool එක කොහොමද පාවිච්චි කරන්න කියලා. ඉතින් Smudge tool එකෙන් මෙන්න මේ වගේ කාර්යයක් ඔයාලට මතක ඇති පුංචි කාලේ අපි ඉස්කෝලේදී drawing පොතේ පාට ගාලා ඉවරලා ඒ පාට අපේ ඇඟිල්ලෙන් විවිධ පැති වලට ඇඳලා විවිධාකාර නිර්මාණ සිද්ධ කරා. අන්න ඒ වගේ තමයි රූපයක් අපේ ඇඟිල්ලෙන් ඇඳලා විවිධාකාර පැති වලට අරගෙන ඒ රූපය වෙනස් කිරීමට සමාන දෙයක් තමයි මෙතනින් සිද්ධ වෙන්නේ. එහෙනම් මම Smudge tool එකට ක්ලික් කරන්නම්. ක්ලික් කරලා ඉවරලා අපේ ෆොටෝ එකට ඇවිල්ලා ෆොටෝ එකේ යම් ස්ථානයක මෙහෙම ක්ලික් කළා මම පල්ලෙහාට drag කරනවා. දැන් ඔයාලට පේනවා මේ ෆොටෝ එකේ අපි click and drag කරනකොටද මේ වගේ ඇදීමක් වෙනවා. right මේ වගේ අපිට පුළුවන් Smudge tool එක පාවිච්චි කරලා රූපයේ කිසියම් කොටසක් ඇඟිල්ලෙන් ඇදලා හදා ගන්නවා වගේ වෙනස් කරගන්න. හොඳයි ඊළඟට මම කතා කරන්න යන්නේ Gimp වල තියෙන dodge එහෙම නැත්නම් burn tool එක ගැන. මේ dodge එහෙම නැත්නම් burn tool එක පාවිච්චි කරලා අපිට පුළුවන් රූපයක් එළිය කරන්න සහ අඳුරු කරන්න එහෙම නැත්නම් රූපයක light ගතිය වැඩි කරන්න සහ dark ගතිය වැඩි කිරීමේ හැකියාව තියෙනවා මේ dodge එහෙම නැත්නම් burn tool එක පාවිච්චි කරලා. දැන් මේ tool එක ගත්තට පස්සේ මම tool options වලට යනවා. options වල මෙතන දෙනවා type කියලා ස්ථානයක්. type එකේ දැන්ට dodge කියන option එක තමයි active වෙලා තියෙන්නේ. ඉතින් මම mouse එක අරගෙන ගිහිල්ලා අපේ ෆොටෝ එක උඩට මේ විදිහට click and drag කරොත් ඔයාලට පේනවා ඇති ෆොටෝ එකේ lightness එක වැඩිවීමක් වෙනවා. ආලෝකයේ වැඩිවීමක් වෙනවා. නැත්නම් එළිය ගතිය වැඩිවීමක් වෙනවා. හොඳයි එහෙනම් අපි මෙතන burn මත click කරන්නම්. burn මත click කරලා මෙහෙම click and drag කරොත් රූපය අඳුරු වීමක් නැත්නම් dark වීමක් වෙනවා. අපි බලමු
මේ ඩාර්ක් වෙන ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. මෙතන එක්ස්පෝසර් ආගිය අඩු වැඩි කරලා එක්ස්පෝසර් එක වැඩි කරොත් ඉක්මනින් ඩාර්ක් කරගන්න පුළුවන්. එක්ස්පෝසර් එක අඩු කරොත් ටිකෙන් ටික තමයි ඩාර්ක් වෙන්න ගන්න. හොඳයි නෝ ඔය විදිහට අපිට ඩාර්ක් කරගන්න පුළුවන්. අපි ඊළඟට බලමු GIMP වල තියෙන blur එහෙමත් නැත්නම් sharpen tool එක කොහොමද පාවිච්චි කරන්න කියලා. එහෙනම් මම මෙතන blur එහෙමත් නැත්නම් sharpen tool එක උඩ click කරනවා. click කරලා ඉවරලා tool options වලට යනවා. tool options වල මෙතන options දෙකක් තියෙනවා blur සහ sharpen විදියට. ඉතින් මේ blur කියන option එක තමයි දැනට select වෙලා තියෙන්නේ. ඉතින් blur කියන option එක select වෙලා තියෙද්දී photo එකක් උඩට ඇවිල්ලා click and drag කරොත් මේ photo එකේ අපි click and drag කරන ස්ථානයේ තියෙන දේවල් බොඳ වීමක් වෙනවා. එහෙනම් අපි කරලා බලමු. මම මෙන්න මේ විදිහට click and drag කරන්න දැන් ඔයාලට පේනදී මෙන්න මේ හරිය දින මල් බොඳ වෙන්න ගන්නවා. ඉතින් මේ බොඳ වෙන ප්‍රමාණය අපිට වැඩි කරගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන rate එක වැඩි කිරීම තුළින්. මම rate එක ටිකක් වැඩි කරන්න. වැඩි කරලා මෙන්න මේ හරිය click and drag කරන්නම්. දැන් ඔයාලට පේනදී ඉස්සෙල්ලට වඩා වැඩි ප්‍රමාණයක් බොඳ වුණා. හොඳයි. එහෙනම් ඊගාවට මෙතන tool options වල තියෙනවා sharpen කියලා option එකක්. මේ sharpen එකෙන් වෙන්නේ රූපයක තීව්‍රතාවය වැඩි වෙන එක නැත්නම් sharp ගතිය වැඩි වෙන එක. එහෙනම් මම sharpen option එක active කරලා මෙන්න මේ වගේ තැනක click and drag කරන්නම්. දැන් ඔයාලට පෙනේ මේකේ පාට එන්න වැඩි වීමක් වෙනවා.